Again from our Dhamma school. ප්‍රයෝජන වැඩ අතහැර පුණ්‍ය කාර්යවල යෙදීමට වෙන් කර ඇත කාලය නොනගතය හේවත් පුණ්‍ය කාලය ලෙස හැඳින්වේ. මෙම කාලය තුළ බොහෝ ජනයා පවුලේ සියලු දෙනා සමග විහාරස්ථානයට යාම සිරිතකි. අලුත් අවුරුද්ද උදා වන විට පවුලේ කුහරිය කිරි උතුරවා නව අවුරුදු උදාව සංකේතවත් කරයි. සුබ නැකතින් නිබගිනි මොලවා චාරිත්‍රානුකූලව කිරිබත් හිස ආහාර අනුභව කරනු ලබයි. බුලත් දී දෙමාපියන් වැඩිහිටියන් නැමදීම අලුත් අවුරුදු චාරිත්‍ර අතර ප්‍රධාන වේ. හිසතෙල් කෑමත් රැකී රක්ෂා බලා පිටත්ව යාමත් නැකත් අනුව සිදුවන තවත් වැදගත් අවුරුදු චාරිත්‍රයන්ය. ඔබ අප දින මේ මෙසේ කිංස්බරි බක්මා උළෙල සමරන්නේ මේ සියලු චාරිත්‍රයන්ගේ එකතුවක් සංකේතවත් කරමිනි. ඉතින් ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා. තෙරුවන් සරණයි. මම දේශ ලොකුරාලගේ.